දිවයින පුරා මෙම කාලවකවානුව තුළ පවතින රුධිර හිඟේ දුර කිරීම සඳහා ශ්‍රදා රුධිර දහන ව්‍යාපෘතිය සාර්ථකව ක්‍රියාත්මක වනවා. අද දිනේද කළුතර බෝධි පරිශ්‍රය අතරදී දඹුල්ල වැවලවව මධ්‍යම විද්‍යාලයේදී ශ්‍රදා රුධිර දහන කඳවුරු පැවැත්තුණා. එමින්ම හෙට දිනේදී ගම්පොළ කුරුඳුවත්ත බසාරයේදී කුරුඳුවත්ත ගඟ ඉහළ කෝරළේ ප්‍රාදේශීය සභා ශ්‍රවණාගාරයේදී ශ්‍රදා රුධිර දහන කඳවුරු පැවැත්වීමට නියමිතයි. එලෙසින්ම ඉදිරි දින කිහිපය පුරාද ශ්‍රදා රුධිර දහන කඳවුරු පැවැත්වෙන අතර පවතින අසීරු තත්ත්වයේ මත ජාතික රුධිර සංචිතයේ සවියක් විය යුතුම මොහොතක ශ්‍රදා රුධිර දහන කඳවුරු සමගින් ඔබටත් එක්වීමේ හැකියාව පවතිනවා. මෙවැනි වැදගත් පුවත් නැරඹීම සඳහා ශ්‍රද්ධා TV News YouTube channel එක subscribe කර සීනුව සලකුණු වන්න.